සුබ දවසක් මිත්‍රවනි. අදත් මම ඉතාමත් වටිනා වීඩියෝ එකක් අරගෙන ආවා. ඒ තමයි ගොඩක් වෙලාවට අපි දන්න විදිහට අපි කියන එක ජොබ් එකක් අමතරව තවත් ජොබ් එකක් කරන්න ඕන හින්දා පාර්ට් ටයිම් ජොබ් හොයාගන්න පුළුවන් ෆ්‍රී වෙබ්සයිට් එකක් ගැන ඇප්ලයි කරන්න පුළුවන්. මේ විදිහට මං ඔයගොල්ලන්ට ස්ටෙප්ස් ඔයගොල්ලෝ ෆලෝ කරලා ඔයගොල්ලොත් අපි වගේම පාර්ට් ටයිම් ජොබ් එකක් හොයාගෙන හැම මාසෙටම අමතර ආදායමක් ලබා ගන්න. කරන්න තියෙන්නේ මෙහෙමයි. ඔයගොල්ලෝ ටයිප් කරන්න දෙනවා hiring cafe කියලා. hiring cafe කියලා ටයිප් කළාට පස්සේ ඔයගොල්ලන්ට වෙබ්සයිට් එකක් ලෝඩ් වෙනවා. ඒ වෙබ්සයිට් එකේ මුලින්ම කරන්න ඕන ඉස්සෙල්ලාම ඔයගොල්ලෝ sign up වෙන්න. sign up වෙලා ඉවර වුණාට පස්සේ ඔයගොල්ලන් Gmail එක හරි මොකක් හරි දාලා ඉස්සෙල්ලාම sign up වෙන්න. ඊට පස්සේ ඔයගොල්ලන්ගේ අපේ ශ්‍රී ලංකාව නැත්නම් ඔයගොල්ලෝ කැමති කන්ට්‍රි එකක් තෝරන්න. තෝරලා ඉවර වුණාට පස්සේ ඇප්ලයි කරන්න. ඊට පස්සේ ඔයගොල්ලන්ට කරන්න තියෙන්නේ ඩිපාර්ට්මන්ට් එක මොකක් මොන වගේ එකක්ද ඔයගොල්ලෝ කැමති වෙන්නේ, මොන වගේ සෙක්ෂන් එකක්ද බලන්න කියලා ඔයගොල්ලෝ පෙන්වන්න ඕනේ, අවශ්‍යතාවය චූස් කරගන්න ඕනේ. ඒක කරලා ඉවර වුණාට පස්සේ ඉස්සෙල්ලාම ඔයගොල්ලන්ගේ මොන වගේ සැලරි එකක්ද ඕනේ, ඒක අනිවාර්යයෙන් එනි කියලා තියන්න. ඊට පස්සේ ඔයගොල්ලෝ වර්ක් කරන ටයිම් එක කොයි වගේ නැත්නම් වර්ක් කරන්න ඕනේ කොහොමද කියලා අහනකොට ඔයගොල්ලෝ ඒකට පාර්ට් ටයිම් නැත්නම් ෆුල් ටයිම් එක කැමැත්ත පරිදි වෙනස් කරගන්න පුළුවන්. ඊට පස්සේ ඒ අවශ්‍ය පරිදි ෆිල්ටර් කරපු විදිහට ජොබ් ගණනාවක් ඔයගොල්ලන්ට පෙන්නනවා. මම ඉස්සෙල්ලාම ඔයගොල්ලන්ට පෙන්නන්නම් නිකන් ෆොරින් ජොබ් එකක් කොහොමද ඔයගොල්ලන්ට ඇප්ලයි කරන්න කියලා. ඒක සාමාන්‍යයෙන් එක එක ජොබ් එක එක විදිහට තමයි ඇප්ලයි කරන්න තියෙන්නේ. දැන් අපි මේ අරගෙන තියෙන ජොබ් එක අපි ඇප්ලයි කරනකොට ඒක තියෙන වෙනස් විදිහක්. එතන රෙජිස්ටර් වෙන්න කියලා. රෙජිස්ටර් වෙලා ඉවර වුණාට පස්සේ අපිට පුළුවන් අපේ පර්සනල් ඩීටේල්ස් බොරු ඩීටේල්ස් දාන්න එපා. IT support technician කියන එකේදී ඇප්ලයි කළාට පස්සේ ඩීටේල්ස් වලින් ඕගොල්ලන්ට මේල් එකක් through confirmation එකක් හම්බ වෙනවා. ඕගොල්ලන්ට මං ආයෙත් පෙන්නන්නම් ලංකාවේ ඔරිෆ්ලේම් කියලා ලංකාවේ තියෙන ජොබ් එකකට කොහොමද ඇප්ලයි කරන්න කියලා. මොකද ලංකාවේ තියෙන ජොබ් එකට වුණත් ඔයගොල්ලෝ ඇප්ලයි කරනකොට ඒක වෙනස් විදිහකට තමයි පෙන්නන්නේ. මෙහෙම ඔයගොල්ලන් චොයිස් එක දාගත්තට පස්සේ ඒ තියෙන ඔයගොල්ලෝ ලංකාවේ වෙබ්සයිට් එකට ගියාට පස්සේ ලංකාවේ තියෙන වෙබ්සයිට් එකෙත් කැමති විදිහට ඔයගොල්ලන්ට වැඩ කරන්න කැමති විදිහේ ජොබ් එකක් තියෙනවා නම් ඔයගොල්ලෝ CV එක අප්ලෝඩ් කරලා ඒ වගේම රියල් ඩීටේල්ස් ඔයගොල්ලන්ගේ ඇඩ් කරලා කන්ෆර්ම් කළාට පස්සේ ඔයගොල්ලන් මේල් එක through හම්බ වෙනවා කන්ෆර්මේෂන් මේල් එකක්. ඒ අදාළ ජොබ් එකෙන් ඔයගොල්ලෝ ඇප්ලයි කරපු ජොබ් එකෙන් ඊට පස්සේ ඔයගොල්ලන්ට පුළුවන් කිසිම ප්‍රශ්නයක් නැතුව ඒ තියෙන හයර් කරන එම්ප්ලොයර් ඔයගොල්ලන්ගේ කැමති නම් ඔයගොල්ලන්ට පුළුවන් ජොබ් එකක් අපි වගේම පාර්ට් ටයිම් ජොබ් එකක් කරන්න. ඒ වගේම අමතක කරන්න එපා මගේ චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරලා මටත් උදව්වක් කරන්න.